ලංකාව අපිට තියෙන ලෙඩක් මේ ලෙඩේ කවදාවත් හොඳ කරන්න බෑ. ඉතින් කොහොම වුණත් සොෆලොජික් ලයිෆ් ඉන්න ඔබත් එක්ක මේ ගමනේ ඉස්සරහට යන්න. ලංකාවේ අපි මොනතරම් පැරදුනත් කොහොම හරි ශ්‍රී ලංකා ටීම් එකත් එක්ක ඉන්නවා කියන විශ්වාසය සොෆලොජික් ලයිෆ් ඔබත් එක්ක ගොඩනගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් කමොන් ශ්‍රී ලංකා කියන ප්‍රාර්ථනයත් එක්ක සොෆලොජික් ලයිෆ් වනාදත් අපිට පේබැක් තුළින් ඔබට ප්ලේ බුක් අරගෙන ඉන්න සූදානම් වෙන්නේ. අපි ඔබ දන්නවා ප්ලේ බුක් වෙතින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ හැමදාම ශ්‍රී ලංකා කණ්ඩායමට හැමදාම තර්ජනයක් වෙන ප්‍රතිවාදී පිලේ ඉන්න හොඳම ක්‍රීඩකයා කවුද, ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමෙත් දක්ෂතම ක්‍රීඩකයෙක් විදිහට සහ ප්‍රබලත්වයෙන් ඉදිරියට එන්න පුළුවන් ක්‍රීඩකයන් කවුද කියන එක තමයි වැඩිපුරම අපි අවධානය යොමු කරන්නේ. මට හිතන මුලින්ම අද කතා කරන්න බංග්ලාදේශයත් එක්ක තරඟේ තියෙන නිසා බංග්ලාදේශය පැත්තෙන් ගොඩක් වෙලාවට අපිට අභියෝගයක් වෙන ක්‍රීඩකෙක් තමයි මහමුදුල්ලා කියලා කියන්නේ. ඉතින් මහමුදුල්ලාට කොයි වගේ ප්ලෑන් එකක් ක්‍රියාත්මක වෙන්න ඕනේද කියලා අපි මාලිගෙන් අහලා බලමු. වෙනද වගේම බොහොම හොඳට ඒ ගැන පැහැදිලි කරන්න ලෑස්ති. මාලි ඔව් ඉතින් ගොඩක් සතුටුයි අද දෙවෙනි මැච් එක. ඉතින් වැදගත්ම දේ මහමුදුල්ල මොනවද කරන්න කියන එක සහ එයා බැට් කරන පොසිෂන් එක. ඉතින් අපි දන්නවා නම්බර 5ක සහ එයා බැට් කරන පොසිෂන් එක. ඉතින් අපි දන්නවා නම්බර 5 6 බැට් කරන්න කියලා. නම්බර 5 6 බැට් කරනකොට වැදගත්ම වෙන්නේ එයා පවර් ප්ලේ එකෙන් පස්සේ තමයි බැට් කරන්නේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම පන්දුරක ඉඳන් පස් දෙනෙක් හතරේ සීමාව අසල ඉන්නවා. මුලින්ම කරන්න ඕන අපි කවුද මේ පන්දු යවන පස් දෙනා, පන්දු රකින්නන් පස් දෙනා කියන එක තෝරගන්න එක. ඉතින් මම හිතනවා පෞද්ගලිකව එයාගේ ස්ට්‍රොง පොයින්ට් එක මොකක්ද? එයා ගොඩක් වෙලාවට ස්පින් එකට මේ කාල සීමාව තුළ ශ්‍රී ලංකා කණ්ඩායමේ පන්දු යවන විදිහට ගත්තොත් ඇන්ජලෝ මැතිව්ස්, දෂු, ඒ වගේම වනිදු වසරංග සහ මතීෂ පතිරණ පන්දු යවයි පන්දු වාර 6ත් පන්දු වාර 15ත් අතර කාල සීමාව තුළ. එන මහමුදුල්ලා මුලින් හිතමු වනිදු හසරංග පන්දු යවනව නම් එයාගේ පළවෙනි ඔප්ෂන් එක තමයි දනිය නමලා ස්විප් කරන එක. එහෙනම් මුලින්ම අපි ස්කෝලෙග් එක නවත්ත ගන්න ඕන. ඒ වගේම එයා මිඩ් විකට් එකට ගහන්න හැකියාවක් තියෙනවා ලෙග් ස්පිනර් කෙනෙක් නිසා. ඒ වගේම ඉඩෝන් එකට ගහන්න හැකියාවකුත් තියෙනවා. දැන් අපි පන්දු රකින්නන් 3 දෙනෙක් ලෙග් සයිඩ් එකේ එයාට යොදවගෙන තියෙනවා. ඒ වගේම අපේ බේසික් ප්ලෑන් එක තමයි ෂෝට් පයින් ක්‍රීඩකෙක් යොදා ගන්න එක දඟ පන්දු යවන විදිහට. එතකොට ඒ ක්‍රීඩකයන් 4 දෙනා ලෙග් සයිඩ් එක යොදාගත්තට පස්සේ තව ඔප්ෂන් දෙකක් තියෙනවා. 4ේ සීමාව අසල ක්‍රීඩකයන් 2 දෙනෙක් අඳවන්න. කරන දේ තමයි ඩෝන් ඕෆ් ක්‍රීඩකයක්, ඒ වගේම එක්ස්ට්‍රා කව ක්‍රීඩකයක් ඇකින් තියලා කව පොයින්ට් එක පිටිපස්සට යොදවන එක. මේ විදිහට තමයි බේසික් ස්පිනර් කෙනෙක් රයිට් හෑන්ඩ් බැක් දකුණෙන් පිටපසට පිටිකරුවෙකුට පන්දු රකින්නන් සකසන්නේ. දැන් අපි බලමු මෙතනින් එහාට කොහොමද මහමුදුල්ලව නතර කරගන්නේ. එයා විකට් එකට ආපු ගමන් එයාගේ ඇටිටියුඩ් එක මොකක්ද? හැමෝම දන්නවා එයාගේ ඇටිටියුඩ් එක තමයි ටික වෙලාවක් විකට් එකේ සෙට් වුණාට පස්සේ තමයි එයා ඇටැක් කරන්න පටන් ගන්නේ. එහෙමනම් එයාට සෙට් වෙන්න තියෙන chance මොනවද? chance එක තමයි එයාට හැකියාවක් තියෙනවා ඉන්නකට එන මේ ස්ථානවලට ලකුණු ලබා ගන්න. ඒක එයාට risk එකක්. එයාට chance එකක් තරම් අඩුල්ලෙන් පිටිපස්සට ලකුණු ගහන සැලැස්සුවොත් වනිදුට හැකියාවක් තියෙනවා අඩුල්ල කෙලින් ticket එකේ වදින length එකේ bowl කරොත් එයා ticket එක හරහට bat කරන නිසා අඩුල්ල මුවා කිරීමේ වරදට අසු කරගන්න. එනේ LBW කරගන්න. එහෙම කරගන්න නම් අපි ඒ දක්න ප්‍රතිකරුවට chance එකක් දෙන්න ඕන මෙන්න මේ ස්ථානවල ලකුණු තියනවා කියන්න. ඉතින් මම හිතනවා ඒ chance එක දෙන්න පුළුවන් ක්‍රමේ තමයි මේ short fine ඉන්න ක්‍රීඩකයව මෙන්න මේ ස්ථානයේ ලකුණු 1 එයා බැට් එකෙන් නතර කරලා දුවන එක නවත්ත ගන්න හදා ගන්න විදිය. ඉතින් මම හිතන එතකොට යාට අවස්ථාවක් නැහැ එක ලකුණක් ලබා ගන්න මේ ස්ථානයේද. ස්කෝලෙක් ක්‍රීඩකයා පොඩ්ඩක් ෆයින් ලෙග් පැත්ත රවුම් කරලා තියා ගන්නවා. එතකොට මෙයා උත්සාහ කරනවා මෙන්න මේ ස්ථානවලට ලකුණු ලබා ගන්න. ඒ එහෙම අවස්ථාවක් උදා වුණොත් හැකියාව තියෙනවා මේ ස්ථානේ ලකුණු ගන්න උත්සාහ කරොත් එයා අඩුල්ල හරහට පන්දුවට පහර දෙන්න ඕනේ. ඒ අවස්ථාවේ වනිදුට හැකියාවක් තියෙනවා නම්
මේ ලෙන්ත් එකේ ඉස්සලා විකට් එකේ වදින ලෙන්ත් එකට බෝල් කරන්න ඕව දවා ගන්න පුළුවන් ඉතා ඉක්මනින්. මෙහෙම අපි උත්සාහ කරන්නේ පන්දු 3ක් හෝ 4ක් පමණයි. ඊට පස්සේ නැවතත් මේ පන්දු රකින්නව යොදා ගන්නවා මේ ස්ථානයේ. අපි ඇයි ඒ විදිහට යොදා ගන්නේ? ප්‍රධානම හේතුව තමයි අපි ඒ විදිහට පන්දු රකින්න යොදා ගත්තට පස්සේ ඔහුට හැකියාවක් නැහැ මේ ස්ථානයට ලකුණු 4ක් ලබා ගන්න. පිටකරුවෙක් මුලින් ආවට පස්සේ උත්සාහ කරන්නේ සිංගල් එක ලකුණු 1 2 අරගෙන කොහොමද ටිකට් එකේ සෙට් වෙන්නේ කියලා. ඒ වanan අපි පන්දු 3ක් හෝ 4ක් පන්දු රකින්න මේ ස්ථානයේ යොදවලා අනතුරුව අවසන් පන්දු දෙකට හෝ තුනට මෙන්න මේ ස්ථාන නැවතත් ඒ පන්දු රකින්නව ගන්නවා. ඒක තමයි එක ටැක්ටිකලි එකක්. අපි කොහොමද එයාට එයා හිතන්නේ නැති දේ කරන්න early ආපු ගමන් පුරුදු කරන්න කියන එක. ඊට අමතරව අපි එයා සෙට් වුණාට පස්සේ එයාගේ වැඩිපුරම strong point එක තියෙන්නේ මේ extra cover එක උඩට පහරවල් එල්ල කරන එක. ඉතින් අපි බලමු මෙතනට පහරවල් එල්ල කරන්නේ කොහොමද කියන එක. ඒකට ප්‍රධානම හේතුව තමයි එයාට හැකියාව තියෙනවා inside out wicket එකෙන් එළියට පන්දුවට පහර දෙන්න. වනිතුට හැකියාව තියෙනවා නම් මේ cover point ක්‍රීඩකයව යාර 30 සීමාව ඇතුළට ගෙනල්ලා මේ extra cover එකේ ඉන්න ක්‍රීඩකයා මෙන්න මේ ස්ථානෙට තියන්න. වනිදුර එතකොට හැකියාව තියෙනවා ඉතාමත් පහසුවෙන් wicket to wicket wicket එක කෙලින් පන්දු යවන්න. ඉතින් මම හිතනවා වනිදු ඒ දෙයට උනන්දු වෙයි වනිදු පන්දු යවුවොත්. මේ දැන් ස්පින් එක. එහෙනම් දඟ පන්දු යවන්නන් කරන දේසහා කළ යුතු දේ. මම හිතනවා මේ හැමදේම ශ්‍රී ලංකා කණ්ඩායමේ පුහුණු කරුවන් අනිවාර්යයෙන්ම කරනවා ඇති. ඒ වගේම පන්දු යවන්නනුත් ඒ උපදෙස් ලබාගෙන ඒ විදිහට සැලැස්ම හදලා ඇති. මේක වැදගත් වෙන්නේ කොහොමද අපේ මේ ක්‍රීඩාව බලන කට්ටිය සහ ක්‍රීඩා කරන ක්‍රීඩකයන් මේ දේ ඉගෙන ගන්න කියන්නේ. මෙහෙම පන්දු රකින්නන් හැදුවට පස්සේ තව chance එකක් තියෙනවා පිටිකරුවට අවස්ථාවක් තියෙනවා river sweep එල්ල කරන්න. එතකොට මේ ඉහලින් පන්දුව ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉහලින් පන්දුව ගමන් කරන උත්සාහ කරොත් ඒක පිටිකරුවට පුරුදු නැති පහරක්. ඒ පුරුදු නැති පහරෙන් ලකුණු ලබා ගන්නව නම් ඒක කණ්ඩායමක් විදිහට අපිට හොඳයි. හේතුව එයාගේ පුරුදු පහරවල් එයාට හයියෙන් ගහන්න පුළුවන් තැන් අපි වහගෙන තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ river sweep එක ගැන වැඩි හිතන්න හොඳ නැහැ. එයා ඒක එල්ල කරන්නේ එක පන්දුවකට හෝ පන්දු දෙකකට පමණයි. නමුත් පන්දු 3කට 4කට එල්ල කරන පහරවල් අපි වහගෙන තියෙනවා. ඒක තමයි දඟ පන්දු යවන්නෙක්ගෙන් කළ යුතු දේ සහ පිටිකරුවා හිතන විදිය මගේ අත්දැකීම් එක්ක. ඒ වගේම වේග පන්දු යවන්නත් අපි ගත්තොත් මොනවද මේ වෙලාවේ කරන්න පුළුවන් කියන එක හරි වැදගත්. වේග පන්දු යවන්නන් විදිහට මේ අවස්ථාවේ මතීෂ පතරන පන්දු යවනවා නම් වැදගත්ම දේ තමයි ඔහුගේ යෝක පන්දුව සහ මේ good length එකේ wicket එක වදින length එකට පන්දු යවන එක. මොකද අපි ඔහුගෙන් බලාපොරොත්තු වෙන්නේ කඩුරු ලබා ගන්න නම් ඔහු හැම පන්දුවක්ම මහමුදුල්ලා පිටිකරන යෙදෙනකොට කඩුල්ලේ වදින්නම පන්දු යැවිය යුතුයි. එහෙමනම් ඔහුගේ river swing එකත් එක්ක පන්දුව බොහෝ දුරට middle stump එකත් leg stump එකත් අතරට එන්න අවස්ථාවක් තියෙනවා. ඒක නිසා මේ short fine ක්‍රීඩකයව අපි හතරේ සීමාව අසලට යොදා ගන්න ඕන. ඊට අනතුරුව ඔහුට පන්දුවට පහර දෙන අපහසු කොතනටද? එහෙනම් මේ mid off එක මෙන්න මේ ස්ථානයේ ඉහළින් පන්දුවට පහර දෙන්න උත්සාහ කරනව නම් ඒක අපි හැමෝටම ගොඩක් හොඳ දෙයක්. හේතුව එහෙම වුණොත් river swing එක ඇතුළට එනකොට බැට් එකත් පැඩ් කකුලත් අතර පොඩි ගැප් එකක් නිර්මාණය වෙනවා මේ ස්ථානයේ ඉහළින් පන්දුවට පහර දෙන්න ගියොත්. අන්නේ ඒ අවස්ථාවෙන් පුළුවන් මතීෂට ඔහුව කඩුල්ල මුවා කිරීමේ වරදටත් එහෙම නැත්නම් කෙලින්ම පන්දුව කඩුල්ලේ වැදිලත් ඔහුව දවා ගන්න. මේ ප්‍රධානම දේ වෙන්නේ ඔහු පන්දු යවන ලයින් එක සහ ලෙන්ත් එක. ලෙන්ත් එක අනිවාර්යයෙන්ම කඩුල්ලේ වදින ලෙන්ත් එකක් විය යුතුයි විකට් එක කෙලින්. ඒ වගේම පන්දුව ඕ ස්ටම්ප් එකත් මිල් ස්ටම්ප් එකත් අතර පතිත වෙලා ඇඟ කෙලින් එහෙම නැත්නම් ලෙග් ස්ටම්ප් එකත් මිල් ස්ටම්ප් එකත් අතරට රිවර්ස් swing විය යුතුයි. මම හිතනවා මේ ක්‍රීඩා කරන තරඟයේ ක්‍රීඩා කරන්නේ ඩ්‍රොපින් පිච් එකක නෙමෙයි. ඒක නිසා පන්දුව රිවර්ස් වෙන්න ගොඩක් chance එකක් තියෙනවා. ඉතින් මේ අවස්ථාවේ නුවන් තුෂාරට වඩා මතීෂ පතිරණට අවස්ථාවක් තියෙනවා මහමුදුල්ලා අවුට් කරන්න. නමුත් මේ විදියට පන්දු රකින්නම් සැකසුවට පස්සේ
මහමුදුලට ඔප්ෂන් එකක් තියෙනවා කොහොමද ලකුණු ලබා ගන්න කියන එක. එයා උත්සාහ කරයි මතීෂ පතනට කඩුල්ල ලබා නොදී මෙන්න මේ ස්ථානවලට එක ලකුණක් ලබා ගන්න ඇතුළට එන පන්දුවට ඉන්සින් පන්දුවට. එහෙමනම් අපේ වගකීම තමයි අපි එක පන්දු රකින්නේ මෙන්න මේ ස්ථානයේ තියාගන්න ඕන හේතුව මේ ලේසියෙන් ලබා ගන්න ලකුණ නවත්තන්න. එහෙම වුණාම එයා එතෙන්ට වඩා උත්සාහ කරනවා මෙන්න මේ ස්ථානවලට ලකුණු ලබා ගන්න. එතකොට වෙන දේ තමයි එයා බැට් එක ගොඩක් ඇන්ගල් කරනකොට බැට් එකත් බෝලෙත් මිස් වෙන chance එක තියෙනවා. අන්න ඒක නිසා කෙලින්ම කඩුල්ලේ වැඩිමෙන් හෝ කඩුල්ල මුවා කිරීමේ වරදට අවුට් කරගන්න පුළුවන් මතීෂ පතිනට. එහෙනම් මේකේ වැදගත්ම දේ වෙන්නේ මේ ක්‍රීඩකයන් දෙදෙනා හතරේ සීමාව අසල, ඒ වගේම මෙන්න මේ ක්‍රීඩකයා ලකුණු එක නතර කරන්න ඉන්නත් ඕන, ඒ වගේම මෙන්න මේ ක්‍රීඩකයා අපි යාර 30 සීමාව තුල තියාගන්න ඕන. එහෙමනම් අවස්ථාවක් තියෙනවා හදිස්සියේ හෝ එයා පහරක් එල්ල කරනවා කියන අපිට ඩවුට් එකක් ආවොත් මේ කව පොයින්ට් එකේ ක්‍රීඩකයව හතරේ සීමාව අසල නතර කරන්න. එහෙනම් දවා ගන්න පුළුවන් ක්‍රම දෙකයි, එකක් LBW එක, අනිත් එක බෝල්. ඒක කරන්න නම් මේ ලකුණු එක ගහන එක නතර කරන්න ඕන. මම හිතනවා මතීෂටත් වනිදු හසරංගටත් මොනවද කරන්න පුළුවන් සහ මේක කරොත් හරියනවද කියන එක හොඳට පැහැදිලි වෙන්නේ නැති. ඉතින් බලමු මතීෂත් වනිදු හසරංගත් මේ දේ කරයිද කියලා. ක්‍රීඩාව ආදරෙන් බලන ඔයගොල්ලෝ හැමෝම මම හිතනවා මේ දේ කල්පනා කරයි. ඉතින් මම මගේ එක්ස්පීරියන්ස් එක මගේ දින අත්දැකීමත් එක්ක තමයි පැහැදිලි කරේ. ඕන අදහස් දක්වන්න පුළුවන්. මම හිතනවා මේ දේ කරොත් අපි මහමුදුල්ලව ඉතා ඉක්මනින් දවා ගන්න හැකියාවක් ලැබෙයි කියලා.